හරි. සියලු දෙනාම එතකොට සාදරයෙන් පිළිගන්නවා අපේ Java programming course එකත් එක්ක. අපි දැන් කතා කරා කලින් දවසේ අපේ first Java programming. එහෙම නැත්නම් hello world program එකට අදාළව තියෙන කොටස් මොනවද කියලා. එතකොට අපිට මේකෙදි දැනගන්න පුළුවන් වුණා public කියන්නේ මොකවද, ඊට පස්සේ class එකක් කියන්නේ මොනවද කියලා සාමාන්‍යයෙන් සරලව විස්තර කරගෙන ගියා. ඊට පස්සේ main method එකක් ගැන කිව්වා. අපි display කරගන්න ඕනි code එක ගැන කිව්වා පොඩ්ඩක්. මේ විදිහට තමයි අපේ Java first program එක ගැන අපි කතා කරේ. දැන් එතකොට මෙතනින් එහාට අපි අද දවසේ කතා කරනවා කොහොමද මේවා සිද්ධ කරගන්නේ කියලා අපි. එතකොට අපිට සාමාන්‍යයෙන් වැදගත් වෙන තව කොටසක් තමයි අපි ප්‍රෝග්‍රෑමින් කරගෙන යද්දි මේ කියන කමෙන්ට්ස්. කමෙන්ට්ස් කියන ඒවා ඇයි අපිට වැදගත් වෙන්නේ කියලා අපි බැලුවොත් එහෙම අපිට කමෙන්ට්ස් කියනවා ගොඩක්ම වැදගත් වෙන්නේ. අපි මොකක් හරි අපි හිතමු මොකක් හරි assignment එකක් දාලා අපි Java program එකක් ලියනවා. මේකෙදි අපි ගන්න variable තියෙනවා. ඊට පස්සේ අපි හදන ඒක ඇතුළේ logic තියෙනවා. මෙන්න මේ දේවල්. ඒවා දන්නේ අපි විතරයි. ඒ කියන්නේ අපි මෙන්න මේක හිතලා හැදුවා කියලා ඒක අපි තමයි හදන්නේ. එතකොට සාමාන්‍යයෙන් දැන් මේ අපි assignment එකක් කරනවා නම් මේක කවුරු හරි බලනවා. බලලා තමයි අපිට grade කරන්නේ. එතකොට මේ grade කරන්න යද්දී බලන එක්කෙනාට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනේ මෙයා මොකද්ද මේ කරලා තියෙන්නේ. එතකොට අපි මෙන්න මේ වගේ අවස්ථාවක සරලවම අපි කමෙන්ට්ස් යූස් කරලා තිබ්බොත් එහෙම අපි මොනවද මෙතනින් කරගන්න බලාපොරොත්තු වෙලා තියෙන්නේ කියලා ඔන්න අපිට ඒ අපි එහෙම නැත්නම් assignment එක බලන එක්කෙනාට ඔන්න තේරුම් ගන්න පුළුවන් මෙයා මේ දේ තමයි කරන්න උත්සාහ කරලා තියෙන්නේ මේ දේ තමයි කරලා තියෙන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම ඔය කියන දේෙන් තව ඒ අපි කතා කරපු එක්සැම්පල් එකත් එක්කම එන දෙයක් තමයි readability කියන එක. එහෙම නැත්නම් තව කෙනෙක්ට කියවලා තේරුම් ගන්න පුළුවන් විදිහේ අදහසක් එනවා. මොකද අපි සාමාන්‍යයෙන් අපි දන්න හැමදේම දාලා කෝඩ් කරාට ඒ කරලා තියෙන කෝඩ් එකකින් අවුට්පුට් එකකුත් ආවට සාමාන්‍යයෙන් තව කෙනෙක්ට බලලා ඒක තේරුම් ගන්න බැරි වෙන්න පුළුවන්. එතකොට තව කෙනෙක්ට බලලා තේරුම් ගන්න පුළුවන් විදිහට අපිට මේක හදන්න පුළුවන් මෙන්න මේ කියන කමෙන්ට්ස් පාවිච්චි කරලා. එතකොට කමෙන්ට්ස් අපිට ප්‍රධාන ආකාර දෙකකින් පාවිච්චි කරන්න පුළුවන්. එක ලයින් එකකට විතරක් අපිට දාගන්න පුළුවන්. ඒවට අපි කියනවා single line comments කියලා. ඊට පස්සේ එක ලයින් එකකට විතරක් යන්නේ නැතුව අපිට multiple lines ගණනාවකට එහෙම නැත්නම් multiple lines ගොඩකට යන්න සිද්ධ වෙනවා නම් අපිට අන්න ඒ අවස්ථාවේදී පුළුවන් පාවිච්චි කරන්න මෙන්න මේ කියන multi line comments කියන කොටස පාවිච්චි කරන්න පුළුවන්. එතකොට comments ආකාර දෙකක් තියෙනවා single line comments සහ multi line comments කියලා. single line කියපුවම සාමාන්‍යයෙන් නමේම මේකේ තේරුම තියෙනවා එක line එකකට විතරයි මේක true වෙන්නේ. ඊට පස්සේ ගොඩක් line වල අපිට මේක apply කරගන්න බෑ. සාමාන්‍ය එක line එකකට දාලා ඊළඟ line එකෙන් අපිට ඒක comment එකක් වෙයි කියලා බලාපොරොත්තු වෙන්න බෑ. multi line එකේදී නම් අපිට පුළුවන් open කරන තැන ඉඳලා අපි close කරන්නේ කොතනින්ද ඒ opening සහ closing එකට අදාළ වෙන ඒ කියන්නේ ඇතුලේ තියෙන සියලුම කොටස් ටික මෙන්න මේ comments multi line comment එක මගින් comment කියන කොටසට අදාළ කරනවා. එතකොට මේවා compiler වෙන්නේ නැහැ. කෙලින්ම මේවා ignore වෙලා යනවා. එතකොට අපි comments use කරන්නේ කොහොමද කියලා බලමු ඉස්සෙල්ලා. අපිට program එකේ ඕනම තැනක comment එකක් use කරන්න පුළුවන්. අපි දාන comment එකක්වත් අපි program එකට බලපෑමක් නැහැ. එතකොට මේවා run වෙන්නෙත් නැහැ. මේ දේවලුත් මතක තියාගන්න. අපිට බලන්න පුළුවන් කොහොමද මේවා හරියට කෝඩ් කරන්න කියලා දැන් අපි බලමු ගිහිල්ලා. මම නැවත ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් ගන්නවා මේක මම සේව් කරගන්නවා අපි කෝඩ් එක ගහගෙන ඊට පස්සේ අපි අද දවසේ කතා කරන කොටස් ටිකට අදාළව යන ෆයිල් එක විදිහට මම මේක තියාගන්නවා සාමාන්‍ය ඔයාලට කෝඩ් කරගෙන යද්දී පුළුවන් පාවිච්චි කරන්න මොකක් හරි ෆෝල්ඩර් එකක් හදාගෙන මේ ෆෝල්ඩර් එකට අදාළව සියලුම අපි කරන කෝඩින් සේව් කරගන්න පුළුවන්. එතකොට ඔයාලා මුලින් නම් කතා කරපු hello world program එකේ ඉඳලා ඔයාලා ඉගෙනගෙන යද්දී step by step යනකොට හැම program එකක්ම එතකොට බලා ගන්න පුළුවන්. ඔයාලට ඕන එකේම රීප්ලේස් කර කර සේව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අලුත් ડોකියුමන්ට් ක්‍රියේට් කර කර හදාගෙන යන්නත් පුළුවන්. හරි එහෙනම් අපි ඉස්සරහම අපිට ප්‍රධාන වශයෙන් අත්‍යවශ්‍ය වෙන කොටස් ටික අපි දාගෙන යමු. public class අද දවසේ කතා කරන කමෙන්ට්ස් ගන්න එනවා. ඉතින් කමෙන්ට්ස් කියලා දාගන්නවා. මේ කොටසේ ගැන යන මාතෘකාව. එහෙම නැත්නම් ටෙස්ට් කියන එකම ගමු අපි.
public static void main අපි main method එක දාගන්නවා. string args මෙතන අපි දාගත්තේ system.out.println කියලා. hello students කියලා මම මේ දේ දාගත්තා. මට දැන් මේක save කරගන්න පුළුවන්. ඊ අපි කතා කරා කොහොමද මේවා save කරන්න කියලා. Java කියන extension එක save කරන්න. save කරද්දී අපි දෙන්න ඕනේ. අපි class එකට දුන්න නම. test කියලා දුන්නා. .java කියලා මම save කරනවා. හරි. ඔන්න දැන් Java file එක create වුණා. දැන් මම මේක කොහෙවත් comments පාවිච්චි කරලා නැහැ. එහෙනම් මම මෙතන comments පාවිච්චි කරගන්නවා දැන්. මෙතනින් මම මේ විදිහට single line comment එකක් දාගන්නවා. ඒතකොට single line comment එක දාගෙන අපි / දෙකක් මේ වගේ දකුණු පැත්තට ඇලවෙලා තියෙන ඇලහිලි දෙකක් තමයි පාවිච්චි කරන්නේ අපි single line comment එකට. This is a single line comment. මේ විදිහට බලන්න පුළුවන්. හරි. දැන් මෙතන single line comment එකක් දාගත්තා. ඊට පස්සේ multi line comment එකක් මම දාගන්නම්. මෙන්න මේ හරියෙන් වගේ. එක මේ විදිහට තියනවා කියලා හිතමු. 3 4 5 මේ වගේ තියෙනවා මොනවා හරි කෝඩ් ලයින් ටිකක්. දැන් මට මේ ටිකම කමෙන්ට් කරගන්න අවශ්‍යයි. මල්ටි ලයින් කමෙන්ට් එක දාද්දී අපිට සාමාන්‍යයෙන් නිකන් ඕන කෙනෙක්ට පැටලෙනවා වෙන්න පුළුවන්. මේක සමන එක වගේ යන නිසා දැන් මේකේ තියෙන සින්ටැක්ස් එක තමයි දැන් අපි දන්නවා සිංගල් ලයින් කමෙන්ට් එක දාගන්නේ මෙන්න මේ කියන / දෙකෙන්. එහෙනම් මල්ටි ලයින් වුණ ගමන් මෙයාගේ මැදට ස්ටාර් මාක් දෙකක් එනවා. එතකොට මේ විදිහට තමයි තියෙන්නේ. එතකොට මෙතන මේ ස්ටාර් මාක් දෙක ඇතුලේ තමයි අපේ කමෙන්ට් එක දාගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මෙතන ස්ටාර්ට් එක දාගන්න ඔන්න එක / එකයි ස්ටාර් මාක් එකයි ඊට පස්සේ අවසානයේට නැවත ස්ටාර් මාක් එකයි / එකයි. ඔන්න දැන් මේක සම්පූර්ණ මල්ටි ලයින් කමෙන්ට් එක. 1 2 3 4 5 කියන ලයින් පහම මල්ටි ලයින් කමෙන්ට් වෙනවා. මල්ටි ලයින් කමෙන්ට්. හරි මේ විදිහට තියෙන්නේ. දැන් එතකොට මේක අපි සේව් කරලා රන් කරගන්න ඕනේ. රන් කරගන්න මම එතන ටර්මිනල් එක පාවිච්චි කරනවා. හරි. ඔන්න දැන් මට කෙලින්ම යන්න පුළුවන්. මම දැන් ඉන්නේ කොහමද ඩෙස්ක්ටොප් එකේම නිසා Java C test.java ඊට පස්සේ මම මේක එන්ටර් කරාට පස්සේ ඔන්න දැන් මෙයා කම්පයිල් වෙනවා එරර් එකක් තියෙනවා ඩිස්ප්ලේ වෙනවා එරර් එකක් නැති නිසා normal විදියට ඊටු කෝඩ් ලයින් ටික කෝඩ් කරගන්න ඔන්න chance එක දුන්නා. එහෙනම් මෙතන දැන් අපිට එක්සිකියුට් කරගන්න පුළුවන් Java test කියලා ගහලා දැන් එන්ටර් කරාට පස්සේ ඔන්න අපිට තියෙන මැසේජ් එක පෙන්නනවා. දැන් මෙතන ඔයාලට පේනවා hello students කියලා විතරයි පෙන්නන්නේ. අපි දැන් දාගත්ත කමෙන්ට්ස් මොකොත් මේකේ විසිබල් වෙන්නේ නැහැ. දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට දාගෙන තියෙනවා. දැන් කොයි මේවා පෙන්වන්න ඕනනේ. මේවා කිසි දෙයක් පෙන්වන්නේ නැහැ. මේ ඔක්කොම කමෙන්ට් වෙලා යනවා. දැන් මේක මොකක්ද උනේ කියලා තේරුම් නැහැ වගේ නම් මම මේකෙන් කොපි ටිකක් දාගන්නම්. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් කොහොමද යන්නේ කියලා. හරි මම මේ විදිහට දාගත්තා. මම දැන් මේක සේව් කරලා නැවත රන් කරලා පෙන්නන්නම්. දැන් රන් කරලා බැලුවට පස්සේ ඔන්න hello student කියලා මේ විදිහට 1 2 3 4 5ක් අවුට්පුට් 5ක් බලා ගන්න පුළුවන්. කියන්නේ එක මැසේජ් එකෙන් 5ක් බලා ගන්න පුළුවන් අවුට්පුට් වෙලා තියෙනවා. දැන් එතකොට මම මේකේ මෙතන මේ දෙවෙනි ලයින් එකේ ඉඳලා ඉතුරු
මේ system.out.println hello students කියන ටික කමෙන්ට් කරනවා. ඔන්න මම කමෙන්ට් එක ස්ටාර්ට් කරනවා මෙතනින්. ඊට පස්සේ මෙතනින් කමෙන්ට් එක end කරනවා. ඊට පස්සේ මම මේක නැවත වතාවක් සේව් කරලා run කරනවා. හරි. ඔන්න දැන් බලා ගන්න පුළුවන් අනිත් දේවල් ටික සියල්ල කමෙන්ට් වුණා. දැන් මෙතන විසිබල් වෙලා තියෙනවා ඔයාලට hello student කියලා පළවෙනියෙන් අපි මෙන්න මේ area එකේ දීලා තියෙන කොටස විතරයි. මේක විතරයි ඔය විදිහට display වෙලා එන්නේ. මේ ටිකම කමෙන්ට් වෙලා යනවා. ඒතර මෙතන ඉඳන් මේ කමෙන්ට් එක පටන් ගන්න single line කමෙන්ට් එක. දැන් මේක පොඩ්ඩක් notepad එකේ අපි කෝඩ් කරගෙන යද්දි ඔයාලට කමෙන්ට්ස් එනම් බලා ගන්න වෙන්නේ නැහැ. ඔක්කොම එකම කල එකකින් එකම විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ විදිහට යද්දි පොඩ්ඩක් නිකන් අමාරුයි එහෙම නැත්නම් අවුල් වගේ න අපිට පුළුවන් සරලවම VS Code එක පාවිච්චි කරන්න. දැන් ඊට කලින් මම කියලා දෙන්නම්. මෙතන අපි දැන් අහලා තිබ්බා කොහොමද හරියටම අපි දැන් ෆයිල් එකක ගනුදෙනු කරන ෆයිල් එකක් සම්බන්ධව කොහොමද කරගන්නේ කියලා ලොකු දෙයක් නෑ මේ ෆයිල් එකක් ගැන කතා කරද්දිත් ඒකෙදි අපි මොකක් හරි ඩිරෙක්ටරි එකට යනවා නම් මම දැනට යන්නම් ඩොකියුමන්ට්ස් වල මම මොකක් හරි මේකේ දැනට කෝඩින් කියලා තියෙන මේකට යනවා මම මේ කෝඩින් යටතේ මේ විදිහට තියෙනවා ෆෝල්ඩර්ස් ගොඩක් මම මෙතන අලුත් ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරගන්නවා Java කියලා මම පොඩ්ඩක් මේක ප්‍රයොරිටි එක මුලට ගන්නවා හරි ඔන්න දැන් Java කියන එක නම් මුලට අවිලා තියෙන්නේ දැන් මම මේක ඇතුලේ තමයි ඔය කෝඩින් පාර්ට් එක කරගෙන යන්නේ මම මේ දෙන්නා දැන් දාගන්නවා කෙලින්ම අපේ ෆෝල්ඩර් එක ඇතුලට ඔන්න දැන් ෆෝල්ඩර් එකේ ඉන්නවා දැන් අපි මෙයාලව රන් කරලා බැලුවොත් එහෙම නිකන් ගිහිල්ලා අපිට රන් කරගන්න වෙන්නේ. ඒ කියන්නේ error එකක් තමයි එන්නේ. දැන් අපි මේ තියෙන තැන කියන්නේ මේ location එකට දාලා මෙයාලව ඊට පස්සේ රන් කරන්න බලන්න ඕනේ. දැන් අපිට ඒකට යූස් කරන්න පුළුවන් තව මෙතඩ් එකක් තමයි මෙන්න මෙතන. ඔයාලා දන්නවා මේක ක්ලික් කරපු ගමන් මෙතන පාත් එක කොපි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තමයි සාමාන්‍ය ඇඩ්‍රස් බාර් එක තියෙන්නේ. මේ අපි ඉන්න ලොකේෂන් එක බලා ගන්න පුළුවන් this PC එකේ document යටතේ coding කියන folder ඇතුලේ Java කියන ෆෝල්ඩර් ඇතුලේ තමයි ඉන්නේ දැන්. අපි ගොඩක් ඇතුළට ඇවිල්ලා ඉන්නේ. දැන් මේ ඉන්න ලොකේෂන් එක අපි එකින් එකට දෙන්න ගියොත් එහෙම ඒක සාමාන්‍යයෙන් අපිට කරදරයි. ඒක නිසා අපිට පුළුවන් මෙතනින්ම මේක ඕපන් කරගන්න. අපි මේ කරන ප්‍රොජෙක්ට් එක මේ ඉන්න තැන වුණත් අපිට රයිට් ක්ලික් කරලා ටර්මිනල් එක ඕපන් කරගන්න පුළුවන්. ඒතකොට ටර්මිනල් එකේ යනවා නම් එහෙමයි කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් කරගන්න කොහොමද කියලා දෙන්නම්. දැන් ඔයාලට පේනවා ඔන්න PC එකේ users මගේ මේකට අදාළව user account එකට අදාළව ඊට පස්සේ documents තියෙනවා coding කියන folder ඇතුලේ Java කියන folder ඇතුලින් ආවට පස්සේ ඔන්න දැන් අපි මෙන්න මේ ඉන්න location එකේ ඉන්නවා. දැන් මෙතන test Java කියලා search කරොත් එහෙම ඔන්න එනවා. අර විදිහටම output එක බලා ගන්න පුළුවන්. දැන් මෙතන අපි normal command prompt එකේ යනකොට ගැටලුවක් තියෙනවා. එකින් එකට යන්න ඒක කම්මැලි. ඒක නිසා අපිට මෙතන මෙහෙම select කරලා පස්සේ බලා ගන්න පුළුවන් address bar එක all select වෙනවා. all select වුණාට පස්සේ මෙතන අපිට පුළුවන් cmd කියලා type කරගන්න. එතකොට මේ අපි ඉන්න තැනින් command prompt එක open කරගන්න පුළුවන්. ඔන්න දැන් users අර ඉස්සෙල්ලා පෙන්වනා වගේම Java කියන folder එක ඇතුලේ ඉන්නේ දැන් අපි. මෙතන දැන් නැවත java c test.java කියලා එන්ඩ කරගන්න පුළුවන් ඊට පස්සේ මෙයා කම්පයිල් වෙනවා ඊට පස්සේ Java test රන් කරගත්තට පස්සේ ඔන්න මේ විදිහට අවුට්පුට් එක පෙන්වනවා හරි